මුලින්ම අපි ඔයාලා ඔක්කොම ලන්ඩන් අපි YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් අපි ඔයාලව එක්කගෙන යන්නේ ලෝකේ ලස්සනම රටක් වන ස්විට්සර්ලන්ඩ් වලට. මේ පාර අපි නවතින තෝරගත්තේ ලෝකේ ලස්සනම ගම්මානයක් වන වෙන්ගන්. ඒක ඇල්ප්ස් කඳුපන්තියේ පාමුල තියෙන පුංචි ලස්සන නගරයක්. ඒකේ තවත් විශේෂත්වයක් තමයි වෙන්ගන් වලට යන්න පුළුවන් මවුන්ටන් රේල් එකෙන් විතරයි. මේ Lauterbrunnen ස්ටේෂන් එක. මේක තමයි වෙන්ගන් වලට යන මවුන්ටන් රේල් එක. වෙන්ගන් නගරය පිහිටලා තියෙන්නේ ගොඩාක් උස මට්ටමක. මේ ට්‍රේන් එක යන්නේ ටිකක් හිමින්. උඩට යන්න view එක තවත් ලස්සන වුණා. වෙන්ගන් කියන්නේ පුංචි නගරයක්. ස්ටේෂන් එකෙන් එළියට ආව මේ වගේ view එකක් තමයි තියෙන්නේ. ගොඩක්ම හොටෙල්ස් තියෙනවා, accommodations තියෙනවා, ඒ වගේම පොඩි shopping area එකක් තියෙනවා. ස්ටේෂන් එකෙන් එළියට ආපු ගමන් මේ තියෙන්නේ අපි නැවතිච්ච Airbnb එක. අපි ටිකක් සෑහෙන බලලා තමයි book කරේ. මේකේ view එක නම් හරිම ලස්සනයි. අපි බලමු ඇතුළට ගිහිල්ලා. අපේ apartment එකේ balcony එකට තිබුණ view එක තමයි මේක. දවසේ හැම වෙලාවකටම අමුතුම ලස්සනක් තියෙනවා. වෙන්ගන් නගරය වටේටම තියෙන්නේ උස කඳුපන්තියක්. ඒ කඳු මුදුන් හිමින් වැහිලා හරිම ලස්සනයි. ඒකට අවුව වැටුනහම තවත් ලස්සනයි. මේක අපිට අමතක නොවන ලස්සන අත්දැකීමක්. අද හරිම ලස්සන දවසක්. ඉතින් අපිට හිතුණා ටවුන් එකෙන් පොඩ්ඩක් ඈතට ගිහිල්ලා විලේජ් එක පැත්තට ගිහිල්ලා පොඩ්ඩක් එක්ස්ප්ලෝර් කරන්න ඒ ලස්සන පැත්ත. ඉතින් වටේටම මේ පොඩි ෆුඩ් පාත් තියෙනවා කට්ටියට ඇවිදින්න. ඉතින් එහෙම බලනකොට අපි දැක්ක ලස්සන views. ඔයගලන්ට පේනවා. මේ අපි ඉන්නේ මුරෙන් වල. මුරෙන් කියන්නේ ගොඩාක් ලස්සන සිටි එකක්. අපි හිටපු තැනලා කේබල් කාර් එක තමයි මෙතෙන්ට එන්න ඕන. ඒත් උදේට පායලා හරිම ලස්සන දවසක්. හැබැයි අද අපි ආවේ සීනරි බලන්න වගේම තවත් එක්සයිටිං වැඩකට. ඒක නම් අපිට අමතක නොවන අත්දැකීම. බලමු මොකද්ද කියලා. අද අපිට තිබුණ විශේෂ දේ තමයි අපේ දුවට බුක් කරපු පැරග්ලයිඩින් ඇක්ටිවිටි. ඒක එයාගේ බකට් ලිස්ට් එකේ උඩින්ම තිබ්බ එක. අපි නම් මුලින් ටිකක් බය වුණා මේ ඇක්ටිවිටි එකට. හැබැයි එයා නම් හරිම ආසාවෙන් හිටියේ ඒ ගැන. Hey guys, you're here with Luke and Dalmy and we're paragliding here in Switzerland. Hey. Dalmy, how are you? Yeah, good. It's so cool up here. It's so cool, huh? Yeah. Dalmy did the perfect takeoff. Perfect running. A little bit nervous, but now she's super chilled, right? Yeah, wow, it's such a cool view. You'll see why in a minute. Look to your right. How cool is that? Is that not the prettiest thing you've ever seen? Yeah. I got the camera. Woohoo! Look at the rainbow! දුවට හම්බුනේ ඉන්ස්ට්‍රක්ටර් ලෝක්. එයා හරිම හොඳයි. අපිට හොඳට පැහැදිලි කරලා දුන්නා. කොහොමද යන්නේ, ෆ්ලයිට් එක යන්නේ, කොහොමද ආපහු අපිට මීට් වෙන්නේ, කොහොමද ඔක්කොම විස්තර ටික. ඒ වගේම පොඩි අපිට ඇඩිෂනල් පේමන්ට් එකක් කරාම අපිට වීඩියෝ එකක් ගන්නත් පුළුවන්. අපි ඒවත් අපි ඕගනයිස් කරලා අපි පල්ලෙහාට ආවා මීට් වෙන තැනට. ඉතින් ඇත්තටම වීඩියෝ එක බලුවාම තියෙනවා හරිම ලස්සන අත්දැකීමක්. ඉතින් ඔයාලත් කවුරු හරි කැමති නම් මේ වගේ අත්දැකීමකට අපිට ෂෙයා කරගන්න පුළුවන්. කම්පැනි විස්තර රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඇත්තටම හොඳ සර්විස් එකක් ඒගොල්ලන්ගේ. ඒගොල්ලෝ රෙස්පොන්සිබල් ඒකට ලයිසන් පයිලට්ලා ඉන්නවා රෙපියුටඩ් කම්පැනි එකක්. ඉතින් ඔයාලා කැමති නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න අපිට පුළුවන් ෂෙයා කරන්න මේ විස්තරත් කාට හරි. Pretty cool, huh? Yeah. Wow. Hey, great job. Thanks for flying with me. Let's try and land this. ස්විට්සර්ලන්ඩ් වල මවුන්ටන් පැතිවල ගොඩක්ම පාවිච්චි වෙන්නේ කේබල් කාර්. ඒක ඇත්තටම ඉක්මනින් ග්ලේසියෙන් යන්න පුළුවන් එක කඳු පන්ති කියලා තවත් එකකට. මේක තමයි අපි හිටපු වෙන්ගන් නගරේ ඉඳලා යන කේබල් කාර්. මේකට විනාඩි 20ක් විතර යනවා. ඒක හරිම ලස්සන view එකක් තියෙන ගමන. අද වීඩියෝ එකෙන් ඔයාලට ගේන්නේ අපේ ස්විස් හොලිඩේ එකේ අත්දැකීම්. ඒ වගේම ඔයාලට ස්විස් හොලිඩේ එකක් බුක් කරනකොට යූස්ෆුල් වෙන ටිප්ස් ගොඩක් අපේ වීඩියෝ එකේ ෂෙයා කරනවා.
ඒ හින්දා දිගටම අපිත් එක්ක ඉන්න. කේබල් කාර් ස්ටේෂන් එකෙන් එළියට ආවම ලස්සන view point එකක් තියෙනවා. ඒකේ වටේටම කඳු පන්තියක් තියෙනවා. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් අපේ පැත්තට තියෙන මොන කන්දද කියලා. ඒ කියන්නේ මේකත් අවුරුද්දේ කාලය අනුව වෙනස් වෙනවා. සමහර කාලවල වින්ටර් එකට ගොඩක්ම හිම, සමයකට කඳු මුදුන් වල විතරයි හිම තියෙන්නේ. So good to see you. We do this every day, and I'm still so. අපි ඊට පස්සේ ගියේ තවත් ලස්සන ඇට්‍රැක්ෂන් එකක් බලන්න. ඒකේ නම තමයි First Cliff Walk. මේ walking path එක කන්දට කේබල් වලින් හයි කරලා තමයි තියෙන්නේ. මේක මීටර් 300ක් වගේ දිගයි. ඒක සෑහෙන උසකින් තියෙන්නේ. බිම බැලුවම ටිකක් බය හිතෙනවා. අපිට ඇති ගියා. ඔයගොල්ලෝ my storage is full. I can't even see it anymore. view එක බලලා ඉවර වෙලා අපිට පොඩි බඩගින්නකුත් ආවා. ඉතින් අපි ගියා ලස්සන view එකක් එක්ක තියෙන රෙස්ටොරන්ට් එකට. ඒකත් ඒ ළඟමයි තියෙන්නේ. ඒකේ view එක නම් හරිම ලස්සන. ඒ වගේම කෑමත් හරිම රසයි. කඳුමුදුනට ගියාම ලස්සන view point තියෙනවා. වෙදර් එකත් හොඳ නිසා අපි ටිකක් ඇවිදින්න ගියා. එදා වින්ඩ් එකක් නැහැ. හොඳට අවුව තිබ්බා. අපි වගේම ආපු හැමෝම හොඳට එන්ජොයි කරා. කන්දේ ඉඳලා තවත් ඈතට යන ගොන්ඩෝලා තියෙනවා. ගොන්ඩෝලා කියන්නේ ගොඩක් වෙලාවට දෙන්නෙක් හරි හතර දෙනෙක් යන්න පුළුවන් පුංචි කේබල් කාර් එක. අපිට ඒක කේබල් කාර් එක කියන්නේ ඒකට කියන්නේ ගොන්ඩෝලා කියලා. ඉතින් තව වගේ මේක කඳු පන්තියක් නේ Alps. මේක තව ඈතට යන්න පුළුවන්. ඒ වගේම ලස්සන view point බලන්න පුළුවන්. ගොඩක් වෙලා අපි ඒ කඳු මුදුනේ ගත කරා කාලේ. If the karma, just do what you wanna. Promise you got time. Be you and keep looking forward. Don't you look backwards and you'll be fine. Come through and say what you need to. Don't let them put you down. Baby, let me tell you what it feels like. Being independent, no trouble inside. It's like magic, living like a bad. 'Cause baby, you deserve the best in life. Let me tell you what it feels like. Being those mama, yeah, treat yourself right. It's like magic, living like a bad. 'Cause baby, you deserve the best in life. Come get your future. Know you wanna, she'll never betray ya. She ain't telling no lies. So break the glass ceiling. Find your meaning. Make truth out of dreaming. Yeah. Baby, let me tell you what it feels like. Being independent, no trouble inside. It's like magic. කන්ද මුදුනේ තවත් ඇට්‍රැක්ෂන් එකක් තමයි හෙලිකොප්ටර් එක. හෙලිපෑඩ් එකත් කන්දටමයි තියෙන්නේ. එතනම බුක් කරන්න පුළුවන්. විනාඩි 20 තියෙනවා, විනාඩි 40 තියෙනවා. හැබැයි ඒක නම් ටිකක් එක්ස්පෙන්සිව්. අද අපි ආවේ Lauterbrunnen village එකට. ඒකේ තියෙනවා මීටර් 300ක් උඩ waterfall එකක්. ඒක බලන්න ගොඩාක් ටුවරිස්ට්ලා එනවා. මේන් රෝඩ් එකේ ඇවිදගෙන යනකොට waterfall එක ලස්සනට පේනවා. ඇත්තටම මේ village එකේ waterfall 72ක් තියෙනවා. ඒකේ ප්‍රධාන එක තමයි අපි බලන්න ආවේ. Bala. waterfall එක බලලා අපි තවත් village එක ඇතුළට ඇවිදගෙන ගියා. මොකද ඒක ලස්සන views තියෙන පැත්තක් හින්දා. අපි හිතන ඔයාලා අපේ වීඩියෝ එක enjoy කරන්න ඇති කියලා.
ඉතින් ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ලන්ඩන් අපි YouTube channel එකට subscribe කරන්න. ඔයාලට පුළුවන් ඔයාලගේ යාළුවොත් එක්ක මේ වීඩියෝ එක share කරන්න. අපි ගොඩක් exciting travel vlogs plan කරලා තියෙනවා. ඉතින් ඒ හින්දා notification bell එකත් press කරන්න අමතක කරන්න එපා.